ඔයාලඟ තියෙන Vivo ෆෝන් එකක්ද? අලුත්ම අප්ඩේට් එක දාගත්තද? දාගත්තේ නැත්නම් අපි බලමු ඒකට ආපු අලුත්ම ෆීචර්ස් කිහිපයක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මේ ඩිවයිස් එක අප්ඩේට් කරාට පස්සේ මුලින්ම මට බලා ගන්න හම්බුනේ මේකේ තියෙන quick setting panel එක ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ඇත්තට මේක ගොඩක් ලස්සනට, ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මේකේ brightness control සහ volume controls වලට අපිට වෙනම level එක බලා ගන්න පුළුවන් විදිහට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේ මේකේ වම් අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් quick setting ටික. ඉතින් ඒ setting ටික මේ වගේ උඩට පල්ලෙහාට කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන පේන්නේ නැති area එකේ තියෙන icons අපිට බලා ගන්න හම්බෙන විදිය. ඒ වගේම තමයි මෙතන තියෙන dots තුන click කරාට පස්සේ කස්ටමයිස් කරගන්නත් පුළුවන්. මේකේ තියෙන icons අපිට ඕනේ නැත්නම් සහ අපිට මේකෙන් separate වෙනම දාගන්න ඕන ටික අපිට මේ විදිහට edit කරලා අපිට ඕන විදිහට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මේ device එක on කරපුව ගමන්ම මට බලා ගන්න හම්බෙච්ච පළවෙනි feature එක තමයි මේකේ තියෙන quick setting panel එක. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ device එකට තියෙන super AMOLED screen එකක්. ඉතින් මේකෙදි මම ගොඩක් වෙලාවට always on clock එකක් දාගෙන ඉන්නවා. ඉතින් මෙච්චර දවසක් මම පාවිච්චි කරේ ගොඩක් standard clock එකක් තමයි. නමුත් මේ update එකෙන් පස්සේ ගොඩක් අලුත් dynamic clocks කිහිපයක්ම මේකට අලුතින් add වෙලා තියෙනවා. ඇත්තට මේකට ගොඩක් effect add කරලා තියෙනවා. ඉතින් මේකෙදි මම ගොඩක් ආසයි මේ glitch art කියන එකට. ඔයාලට පේනවා ඇති අනිත් ඒවාත් ගොඩක් ලස්සන animation එක තමයි මේ clock එක තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාත් always on screen එක use කරන කෙනෙක් නම් මේ වගේ එකක් දාද්දී වෙන ෆෝන් එකකට සාපේක්ෂව ගොඩක් ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් වෙනවා මේ Funtouch OS එකේ. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලන්න. ඉතින් මේ අප්ඩේට් එකෙන් පස්සේ අපිට මේකේ අලුත් wallpapers කිහිපයකුත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ wallpapers එකට ගියාට පස්සේ අලුත් මේ කියන්නේ මේ device එකට ගැලපෙන විදිහටම ගොඩක් ලස්සන ගොඩක් colourful wallpapers කිහිපයක්ම අපිට මේකට අලුතින් add වෙලා තියෙන විදිය. ඉතින් මෙන්න මේකෙන් අපිට ගොඩක් third party application use කරලා wallpapers ගන්න ඕනේ නැහැ. ගොඩක් ලස්සන wallpapers කිහිපයක්ම මේ device එකට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ device එක update කරාට පස්සේ මේක icon pack එකත් අලුතින්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් ඔයාලට පේන්නේ නැති ගොඩක් flat design එකක් තමයි අපිට මේකේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් කලින් තිබ්බ එකට වඩා ගොඩක් eye attraction එක වැඩි වෙලා තියෙනවා මේ icons වලට සහ ගොඩක් flat design එකක් තමයි මේ icon වලට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ ගොඩක් ෆෝන් වලට නැති inbuilt ආපු dark mode option එකක් අපිට මේ device එකෙත් බලා ගන්න පුළුවන්. ඒකෙදි ඔයාලට කරන්න තියෙන්නේ යන්න setting වලට ගිහලා display and brightness එක යටතේ තියෙනවා මේ dark mode කියලා. ඒකට ගියාට පස්සේ අපිට මෙතනින් enable කරන්න පුළුවන්. enable කරාට පස්සේ ඔයාලට පේන ඇති මුළු screen එකම black වෙනවා. ඉතින් ඔන්න ඕකෙන් අපිට ගොඩක් battery life එක ඉතුරු කරගන්න පුළුවන් මේ වගේ dark mode එකක් use කරලා. ඉතින් මේකෙදි මේ setting වල මෙතන විතරක් නෙමෙයි. ඔයාලට මම කලින් කිව්වා වගේ මේකේ තියෙන quick setting panel එකෙත් අපිට මේකේ dark mode icon එකක් බලා ගන්න පුළුවන්. ඒක එකපාරක් press කර ගමන් wow. ගොඩක් ඉක්මනටම මේකේ dark mode එක apply වෙන විදිය බලා ගන්න හම්බෙනවා. ඉතින් මේක quick setting වලත් තියෙන එකට මම ගොඩක් කැමතියි. අනිවාර්යයෙන්ම ඔයාලා මේ dark mode option එකත් පාවිච්චි කරලා බලන්නම ඕනේ. ඉතින් මේ quick setting panel එකේ අපිට බලා ගන්න පුළුවන් මෙතන shortcut center එකක් තියෙනවා. ඒකට ගියාට පස්සේ අපිට හම්බෙනවා අපිට මේක කස්ටමයිස් කරගන්න පුළුවන් විදියට අපිට ඕන කරන ඇප්ලිකේෂන් කිහිපයක මොකද්ද වෙන්න ඕනි කියන එක. විශේෂයෙන්ම දැන් අපිට YouTube බැලුවොත් එහෙම search video යටතේ ගියොත් ඒක එකපාරක් ක්ලික් කරගමන් YouTube එක open වෙලා search bar එකටම මේක add වෙනවා. එතකොට අපිට තියෙන type කරලා video එක search කරගන්න විතරයි. ඒ වගේම තමයි අපිට Google Map එකේ තියෙන location එක pin කරලා අපිට මේ device එකට මෙතන shortcut එක add කරගන්න පුළුවන්. ඉතින් එතකොට කරන්න තියෙන්නේ quick setting එක open කරලා මේ එකපාරක් click කරාට පස්සේ අපිට මේකේ navigation එකත් එක්කම බලා ගන්න හම්බෙනවා. Head southeast, then you will arrive at your destination. ඒ වගේම තමයි මේ device එකේ ආපු inbuilt application වලට ගොඩක් ලස්සන animation add කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේක iManage එකට ගියාම ගොඩක් radiant color වලින් තමයි මේ animation හදලා තියෙන්නේ. ඉතින් මේ device එක update කරන්න කලින් අපිට මේව බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් මේ update එකේදී අපිට ගොඩක් හැමතිස්සෙම දකින දේවල් වලට ගොඩක් අලුත් දේවල් add කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ Vivo device වලට ආපු Funtouch OS එකේ බැලු බැලමට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? ඔයාලා දැනටමත් Vivo phone එකක් පාවිච්චි කරනවා නම් මේ අප්ඩේට් එක දාගෙන ඉන්නවා නම් ඔයාලට පුළුවන් මට මිස් වෙච්ච සමහර දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි ඔයා මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.